ලංකාවේ ජනප්‍රියම කතාව වන නාඩගම් කාරියෝ කතාවේ ගීතිකා කිව්වහම නම් මේ වෙද්දි නොදන්න කෙනෙක් නැහැ. ඒත් ඉස්සර වගේ නම් දැන් ගොඩාක් අය ගීතිකාට ආදරය කරන්නේ නැතිලු. ඒ කවඩියට බූට් එක තිබ්බ නිසා කියලා තමයි ගීතිකා නම් අපිට කියන්නේ. ඉතින් මේ දේවල් වලට අමතරව ගීතිකා කියන්නේ ගොඩාක් ට්‍රැවල් කරන්න ආස කෙනෙක් තමයි. ඇය ලංකාවෙත් ගොඩාක් තැන්වල ඇවිදින්න ගිහිල්ලා තියෙනවා. එකපාරක් නර්තන වැඩසටහනකට ඇය ඉන්දියාවටත් ගිහින් තියෙනවා. එහිදී මාසයක් පමණ ලස්සන ලස්සන තැන් ගොඩාක් බලන්න මේ ගීතිකා ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ දේවල් වලට අමතරව ඇය යන්න කැමතිම තැනක් තමයිලු පැරිසිය කියලා කියන්නේ. මොකද එහි ලස්සන ඡායාරූප වලින් දැක්කට විතරක් හරියන්නේ නැතිලු. ඒ ලස්සන ළඟටම ගිහිල්ලා බැලුවහම තමයිලු ඇයට ඒකේ සුන්දරත්වය විඳින්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ නිසාම ඇය පැරිසියට යන්න ගොඩාක් ආසයි කියලා තමයි අපිට නම් කියන්නේ. ඉතින් ඔයත් නාඩගම් කාරයෝ කතාවේ ගීතිකාට ආදරය කරන කෙනෙක් නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අපි නාලිකාවත් එක්ක එකතු වෙන්න අමතක කරන්න එපා.